ශ්‍රී ලංකා ඔලිම්පික් එක තමයි ජාතික මහා ක්‍රීඩා උළෙල. මේ වන විට අපි දිස්ත්‍රික්ක ගණනාවක අපි තරඟ පවත්වල අවසන් කරලා තියෙනවා ජාතික තරඟ. ටිකක් මගෙත් හිත රිදෙනවා මේ පළමු ස්ථානයේ ජාතික තරඟයකට රුපියල් 15000කට ඇත්තටම මදි. ඒ වුණාට මේක තිබුණේ 7500ට සර්. මේක ගරු වාර්තුමාගේ උපදේශ මත මේක අපි දෙගුණ කරලා තමයි, ඒ කියන්නේ 100%කින් වැඩි කරලා තමයි මේ ත්‍යාග මුදල් ප්‍රමාණය ආවේ. අපි උත්සාහ කරනවා මේකත් තව ප්‍රමාණයකින් ඉහළ දාන්න කියලා. මොකද මෙහෙම ඉවෙන්ට් තුනකින් බේරිලා ඇවිල්ලා මේ මට්ටමට එනකොට ඇත්තටම මේ වගේ දෙගුණයක්වත් මුදලක් දෙන්න ඕන කියන මතයක තමයි අපි ඉන්නේ.